Welcome to my YouTube channel. මේ තියෙන්නේ අපේ පුංචි ගෙදර. ඔන්න එහෙනම් මං අපේ තවත් එක ලස්සන දවසක් ඔයාලා එක්ක බෙදා ගන්න ආවා. සමහර විට මගේ කටහඬ නම් ගොඩක් වෙනස් ඇති. ඒක ගණන් ගන්න නම් එපා. මොකද අපි තුන්දෙනාටම සනීප නෑ මේ දවස්වල. මේ වීඩියෝ එකෙන් චූටි චූටි අඩුපාඩු ඇති. ඒවා හදාගන්න මට කමෙන්ට් කරලා සපෝට් එකක් දෙන්න. මං ඇත්තටම මේ වගේ ව්ලොග්ස් කරන්න හිතුවේ මට අපේ ජීවිතේ එන එක එක මොහොතවල් මතකෙ තබා ගන්න. ඒ වගේම අනිත් අයත් එක්ක ඒ දේවල් බෙදා ගන්න. අන්න ඒ නිසයි මං මගේ මේ චැනල් එකට මෙම් මොමන්ට්ස් කියලා නම දැම්මේ. අද අපි යන්න හදන්නේ ඩිනර් අවුට් එකකට. ඒ තමයි The Food Court Restaurant එකට. මේක තියෙන්නේ පානදුරේ හොරණ පාරේ. අද වගේම සමහර දවස්වලට අපි තකහනියක් යනවා මෙතනට ඩිනර් එකට. ඒ තරමටම මෙතන කෑම මාර රහයි. මෙතන Indian food, Chinese food, Italian food, fruit juice, Sri Lankan food, Bombay sweets and burger, rice and curry වගේ එක එක කෑම ජාති ගොඩාරියක් තියෙනවා. දවල් වරුවට නම් මෙතන මාර ලස්සන වීව් එකක් තියෙනවා. නිදහසේ කාලෙ ගෙවන්නත් මාර ලස්සන තැනක්. එහෙනම් අපි වීඩියෝ එක බලලා එමුකෝ. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් ඉස්සරහට දාන වීඩියෝ බලන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාලා තියාගන්න. ඔයාලත් මෙතනට ඇවිල්ලා ට්‍රයි කරලා බලන්න. අපි දැන් යන්නයි හදන්නේ. මේ වීඩියෝ එක ආසාවෙන් බලපු ඔයාලා හැමෝටම ගොඩ ගොඩාක් ආදරේ. එහෙනම් මං අදට මේ වීඩියෝ එක එන්ඩ් කරන්නයි හදන්නේ. මේක බලපු හැමෝටම ගොඩාක් thank you.